ශ්‍රී ලංකේ සංවර්ධනයේ නව දිශානතීන් වෙනුවෙන් ව්‍යාපාරික ලෝකයෙන් ලැබෙන දායකත්වය විමසා බලන ITN ව්‍යාපාරික පුවත්. ශ්‍රී ලංකාවේ නිරෝගී සහ සෞඛ්‍ය සම්පන්න ළමා පරපුරක් බිහි කිරීමේ මූලික අරමුණු පෙරදරි කරගෙන ක්‍රීඩාවන් සඳහා පාසල් ළමුන් තුළ පෙළඹවීමක් ආකර්ෂණයක් ඇති කරලීමට ක්‍රියාත්මක කරන වැඩසටහන් මාලාවට සමගාමීව ජාත්‍යන්තර ළමා දින නිමිත්තෙන් චලන කුසලතා සංවර්ධන වැඩසටහනක් තරුණහා ක්‍රීඩා කටයුතු අමාත්‍ය නාමල් රාජපක්ෂ මැතිතුමන්ගේ ප්‍රධානත්වයෙන් කොළඹ ටොරින්ටන්හි ක්‍රීඩා සංවාද දෙපාර්තමේන්තු ක්‍රීඩාංගණයේදී පැවැත්ුණා. ශ්‍රී ලංකා සමාගමේ මයිලෝ අනුග්‍රහයෙන් පැවැත්වූ එම අවස්ථාවට රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත, ශ්‍රී ලංකා සමාගමේ උපසභාපති බන්දුල එගොඩගේ, ශ්‍රී ආයතනයේ අනුග්‍රහක හා ක්‍රියාකාරකම් ජ්‍යෙෂ්ඨ කළමනාකරු සජීව වික්‍රමසිංහ මහතා ඇතුළු සම්භාවනීය පිරිසක් එම අවස්ථාවට එක්ව සිටියා. ගරු අමාත්‍යතුමන්ගේ සංකල්පයක් අනුව ක්‍රීඩාව නව්‍යකරණය කිරීම ජනගත කිරීම සඳහා සහ ළමා පරපුර ක්‍රීඩාව වෙත යොමු කිරීමේ අරමුණු ඇතිව එම වැඩසටහන සංවිධානය කර තිබුණා. එම වැඩසටහන සඳහා පාසල් 11ක දරුවන් 500 දෙනෙක් සහභාගී වුණා. සහභාගී වූ සෑම දරුවෙක් සඳහාම ළමා දිනය වෙනුවෙන් නිර්මාණය කළ විශේෂ ජර්සියක් සහ තිරණයක් ලබා දීමට ශ්‍රී ලංකා සමාගම එහිදී කටයුතු කළා. කොවිඩ් 19 වෛරසය නිසා කඩාවැටුණු සබරගමු පළාත් කර්මාන්තකරුවන් නගා සිටුවීමේ අරමුණින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ගේ උපදෙස් මත කර්මාන්තකරුවන් 221 දෙනෙකු සඳහා පුනර්ජීව ණය වැඩසටහන ක්‍රියාත්මක කිරීම පසුගිය දිනක සිදු වුණා. රුපියල් මිලියන 118ක සහන ණය පොලි ක්‍රමයක් යටතේ ණය මුදල් ප්‍රදානය කිරීමේ උත්සවය ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ සබරගමු පළාත් කාර්යාලයේ මෙහෙයවීමෙන් පසුගිය දිනක රත්නපුර නව නගරයේ පිහිටි සමුදි උත්සව ශාලාවේදී පැවැත්වුණේ කෘෂිකර්ම කුඩා කර්මාන්ත සුළු අපනයන භෝග වෙළඳ නිමියඳුම් සහ ස්වයං රැකියාන ක්ෂේත්‍රවලට අයත් කර්මාන්තකරුවන් නගා සිටවීම වෙනුවෙන් ණය සහන යටතේ මෙම මුදල් ප්‍රදානය සිදු විය. සබරගමු පළාත් සභාවේ ප්‍රධාන ලේකම් රජනී ජයකොඩි, රත්නපුර දිස්ත්‍රික් ලේකම් මාලනී ලොකුපෝතාගම, ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ සභාපති මහින්ද සාලිය, සාමාන්‍ය අධිකාරී ටීකෝගන් සහ සබරගමු පළාත් සාමාන්‍ය අධිකාරිණී චම්පා විහෙරගොඩ, සහකාර සාමාන්‍ය අධිකාරී ගුණරත්න මාපලගම යන මහත්වරුන් ඇතුළු ශාඛා කළමනාකරුවන් එම අවස්ථාවට එක්ව සිටියා. ශ්‍රී ලංකාවේ ප්‍රජාව සවිබල ගැන්වීමේ ක්‍රියාවලිය අඛණ්ඩව ගෙන යාමේ අරමුණ පෙරදැරිව මෙරට ප්‍රමුඛතම කුකුළු මස් නිෂ්පාදන සමාගමක් වන ක්‍රිස්පෝ ජාතික ඔලිම්පික් කමිටුව සමග අවබෝධතා ගිවිසුමකට එළඹෙමින් ක්‍රිස්පෝ නෙක්ස්ට් චැම්පියන්ෂිප් වැඩසටහන පසුගිය දිනක දියත් කරන ලදී. ක්‍රීඩා කුසලතා සහිත ශ්‍රී ලංකේ ක්‍රීඩක ක්‍රීඩිකාවන් ජාත්‍යන්තර තලයට ඔසවා තැබීම මෙම උදාර වැඩපිළිවෙලෙහි මූලික අරමුණ වෙයි. ක්‍රිස්පෝ සහ ජාතික ඔලිම්පික් කමිටුව විසින් එළඹි මෙම ගිවිසුමට අනුව ජාත්‍යන්තර තලයට ළඟා විය හැකි පරිසාධන මට්ටමක් සහිත ක්‍රීඩක ක්‍රීඩිකාවන් 20 දෙනෙකු 2022 දී පැවැත්වෙන යෝන් ඔලිම්පික් තරගාවලිය, ආසියානු තරගාවලිය, 2022 පොදු රාජ්‍ය මණ්ඩලීය තරගාවලිය සහ දකුණු ආසියානු තරගාවලිය වැනි ක්‍රීඩා තරගාවලි ඉලක්ක කරගනිමින් පුහුණු කෙරෙනු ඇත. මේ පිළිබඳව දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවක් ශ්‍රී ලංකා පදනම් ආයතනයේදී පසුගිය දිනක පැවැත් වූ අතර ශ්‍රී ලංකා ජාතික ඔලිම්පික් කමිටුවේ ප්‍රධාන ලේකම් මැක්ස්වෙල් ද සිල්වා, ක්‍රිස්පෝ ආයතන ජ්‍යෙෂ්ඨ කළමනාකරු අලවිහා විකුණුම් අමෝරෙස් සිල මහතාතර ගිවිසුන් අත්සත් තැබීමක්ද එහිදී සිදු කෙරිණ. ඒ පුවත සමගත දවසේදී අපි ව්‍යාපාරික පුවත් වලින් සමගාන සූදානම්. එළබෙන සතුදා දවසේදීත් මුණ ගැහෙමු ව්‍යාපාරික ලෝකයේ අලුත්ම තොරතුරු සමග. සුබ රාත්‍රියක්.